එයාදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ thumbnail එකේ දාලා තිබ්බා වගේම ඔන්න අදත් මම ඔයාලට අරන් ඇවිල්ලා තින්නේ අපිට මුදල් උපය ගන්න පුළුවන් හොඳම අවස්ථාවක් ගැන යාළුවනේ. ඉතින් කිසිම කෙනෙක් මේකත් මිස් කරගන්න එපා. අනිවාර්යයෙන්ම අද මම මේ කියන විදිහට කම්ප්ලීට් කරගෙන මේකේ ප්‍රොෆිට් එක ලබා ගන්න. ඉතින් මේක 150,000ක් ෂුවර් අනිවාර්යයෙන්ම අපිට මේකේ ප්‍රොෆිට් එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා මම මේ මොකක් ගැනද කියන්න යන්නේ කියලා. ඉතින් Binance Learn and Earn airdrop එක ඔන්න හෙට දවසේදී පැවැත්වෙනවා කියලා තියෙනවා. දවල් 12:30ට. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම රෙඩි වෙලා ඉන්න 12:30ට. මේකේ හම්බෙන ප්‍රශ්න වලට උත්තර ටික දීලා ඔයාලට පුළුවන් මේකේ හම්බෙන රිවෝඩ් ටික අනිවාර්යයෙන්ම ලබා ගන්න. එතකොට මේකෙදි අහන ප්‍රශ්න වල උත්තර මම වෙනද වගේම මගේ group එකේ දානවා. ඉතින් ඔයාලට පුළුවන් මේ group එකේ දාන උත්තර ටික බලාගෙන මේකේ ප්‍රශ්න වලට උත්තර ටික දීලා මේ රිවෝඩ් ටික ලබා ගන්න. එතකොට මේකෙදි විශේෂ කාරණා දෙක තුනක් ඔයාලට කියන්න ඕනේ. ඒ තමයි දැන් ඔයාලට මතක ඇති කලින් ආපු airdrop දෙක තුනම ආවේ new users ලට විතරයි. හරිද? නමුත් දැන් ඒක all user මේ all user airdrop එක learn and earn airdrop එකක් ආවේ කාලයකට පස්සේ. ඒකින්ද කවුරුත් මිස් කරගන්න එපා. එතකොට දැන් කලින් ඒ වගේ new users ඒව තිබ්බ ඒවා සාමාන්‍ය පැය දෙකක් තුනක් එහෙම නැත්නම් දවස් දෙකක් ඒ විදියට ගියා. නමුත් මේ airdrop එකේ එහෙම නැහැ. හරිද? දැන් 12 මාර්ට පටන් ගත්ත කියන්නේ සාමාන්‍ය 1.50 12.50 එක විතර වෙද්දි මේක රිවෝඩ් ඔක්කොම ඉවර වෙනවා. ඒකින්ද ඔයාලා අනිවාර්යයෙන්ම ලෑස්ති වෙලා ඉන්න 12 මාර වෙද්දි මේකට සෙට් වෙන්න. මොකද මේකේ රිවෝඩ් ප්‍රමාණය ඉක්මනටම ඉවර වෙනවා. මොකද පරණ යූසර්ස්ලා සහ අලුත් යූසර්ස්ලා ඔක්කොම කරන නිසා. අනිත් කාරණේ තමයි මේකෙදි ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලා Binance account එකක් හදාගෙන ඒක KYC complete කරගෙන තියෙන්න ඕනේ. ඉතින් ඔයාලා කවුරු හරි KYC complete කරගු නැති කෙනෙක් නම් මම මගේ වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකේ link එක මම පල්ලෙන් දාලා තියන්නම්. ඒක බලලා හරියට Binance account එක හදාගෙන KYC එක complete කරලා තියාගන්න. එතකොට ආයිදි මෙයාලා කියලා තියෙනවා මේකෙදි හැමෝටම ඩොලර් 10ක coin ලබා ගැනීමේ හැකියාව තියෙනවා කියලා. එතකොට මේක එවෙලෙම හම්බෙනවා යාළුවනේ. ඒ කියන්නේ අපිට බලාගෙන ඉන්න කිසිම දෙයක් නැහැ. දැන් 12 මාට පටන් ගත්ත කියන්නේ සාමාන්‍ය 2 විතර වෙද්දි ඔක්කොටම රිවර්ඩ්ස් ප්‍රමාණය බෙදලා ඉවර කරනවා. එතකොට ඔයාලට කියන්න ඕන අනිත් කාරණේ තමයි දැන් මේකෙදි මම කලින් කිව්ව විදිහට ඉක්මනට රිවෝඩ් ප්‍රමාණය ඉවර වෙනවා. එතකොට අපි ඉක්මනට උත්තර ටික දෙන ප්‍රමාණය මේ දුන්නොත් තමයි අපිට මේකේ රිවෝඩ් ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. එතකොට මේකේ හැම ප්‍රශ්නයකටම අපි හරියටම උත්තර දෙන්නත් ඕනේ. එහෙම නැත්නම් අපිට රිවෝඩ් හම්බෙන්නෙත් නැහැ. හරිද? දැන් හදිසිය හරි මම මගේ group එකේ උත්තර ටික දාන්න පරක්කු වුණොත් එහෙම එතකොට ඔයාලා බලාගෙන ඉන්න එපා. හරිද? මම වෙබ්සයිට් එක link එකක් දාලා තියන්නම්. ඒ වෙබ්සයිට් එකෙත් මේ උත්තර ටික දායි. එහෙම නැත්නම් ඔයාලට මේකෙදි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි දැන් අපි උත්තර ටික දාගෙන යද්දි වැරදි උත්තරයක් තියෙනවා නම් අපිට ඒක එවෙලෙම එතන යටින් පෙන්නනවා. එතකොට ඔයාලා කරන්න ඕනේ ටග් ගාලා බැක් වෙලා ඒකේ හරි උත්තරෙත් බලා ගන්න. හරි උත්තරේ බලාගෙන ආයෙ ටග් ගාලා බැක් වෙලා ආයෙ මුලින් ඉඳන් කම්ප්ලීට් කරගෙන යන්න ඕනේ. හරිද? ඊට පස්සේ එතකොට ඔයාලට පුළුවන් මේ විදිහට හරි උත්තර ටික බලා ගන්න. දැන් මෙහෙම හිතන්නකෝ දැන් ඔයාගාව accounts දෙක තුනක් තියෙනවා. ඒ කියන්නේ මටත් දැන් Binance account තුනක් තියෙනවා. හරිද? එතකොට මං කරන වැඩේ දැන් හදිසිය හරි මට මේකක් නැත්නම් අයිඩියා එකක් නැත්නම් මොකක්ද උත්තරේ කියලා එකක් මැෂින් එකේ එකපාර ඒ කියන්නේ එකපාර මම account දෙකක් open කරගන්නවා. phone එකේ එකයි machine එකේ එකයි. එතකොට මං හිතමුකෝ ඉස්සෙල්ලා මම phone එකේ උත්තර ටික දාගෙන ගියා කියලා. එතකොට හදිසිය හරි මට වැරදි එක පෙන්නුවොත් එහෙම මේ මම මැෂින් එකේ මගේ account එකේ උත්තර ටික එතකොට හරියටම දීලා තිනවා. හරිද? එතකොට එකපාර දෙකක් යන එකකින් අරක නැති වුණත් මේකෙන් හරි මට රිවෝඩ් එක හම්බ වෙනවා. හරිද? මං හිතනවා කියන එක තේරෙන්නද කියලා. ඉතින් මේ ඔයාලටත් ඒ විදිහට accounts දෙක තුනක් තියෙනවා නම් මේ ඒ විදිහට කම්ප්ලීට් කරගන්න පුළුවන්. මට අනිවාර්යයෙන්ම උත්තර ටික ලැබිච්ච හැටි මම ටග් ගාලා ඔයාලට ඒ උත්තර ටික දානවා. හරිද? ඒක ගැන බය වෙන්න බා. රයිට්. ඒ ඉතින් ඒ විදිහට තමයි මේක කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. එතකොට දැන් සමහරක් කට්ටිය ඇති මෙතනදී learn and earn airdrop එකට මුලින්ම සහභාගී වෙන කට්ටිය. ඒ කට්ටිය කරන්න ඕනේ දැන් මෙන්න මේ විදිහට අලුතෙන් account එකක් හදාගෙන KYC verify කරගත්තට පස්සේ මේ විදිහට ඔයාගේ Binance account එක open වෙනවානේ. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මෙන්න මේ banner එකක් තියෙනවා.
learn and earn courses for all Binance users කියලා මේක උඩ ඔයා ක්ලික් එකක් දෙන්න. right ඒ විදිහට ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා start course කියලා මේක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මෙන්න මෙතන මේ arrow එකක් තියෙන්නේ මෙන්න මේ විදිහට ඉස්සරහට ක්ලික් කරගෙන යන්න 4 පාරක්. හරිද? දැන් තාම මේ වෙද්දි learn and airdrop එක නැහැනේ. ඊට පස්සේ එතකොට මේ හෙට ඔයාට මේ arrow එක ක්ලික් කරපු හැටියෙම ඔයාව redirect වෙනවා. මොකටද මේ ප්‍රශ්න තියෙන තැන ඒකේ questions තියෙන තැනට ඔයා redirect වෙනවා. එතනදී ඔයා ටක් ගාලා ඒකට උත්තර ටික මම group එකේ දානවා. group එකේ තියෙන උත්තර ටික බලාගෙන මේකට දාගෙන යන්න තමයි තියෙන්නේ. හරිද? හදිසි හරි උත්තරයක් වැරදුනොත් ආයෙ back වෙලා මුලින් ඉඳන් ටක් ගාලා කරගෙන යන්න. හරිද? වැරදියට උත්තර දෙන්න එපා. එහෙම වුණොත් reward ටික හම්බෙන්නේ නැහැ. ඔයාට learn and earn airdrop එකට සහභාගී වෙලා මේකේ $10ක් ලබා ගැනීම කියලා තියෙනවා. එතකොට මේකෙදි මේ ඔයාට coin දෙක තුනක ප්‍රශ්න එනවා. හරිද? ඔයා එක ප්‍රශ්න සෙට් එකක් ඉවර කරලා නිකන් ඔය උඩ බලාගෙන ඉන්න එපා. අනිත් එකටත් ගිහලා ඒකේ ප්‍රශ්න ටිකත් මේ complete කරන්න. එහෙම වුණොත් තමයි ඔයාට ලොකු reward එකක් ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට හම්බෙන්නේ අර ඔයා complete කරපු ප්‍රශ්න වලට විතරයි. හරිද? right එතකොට ඒ ටිකත් හරි. දැන් තව දෙයක් කියන්න ඕනේ. ඒ තමයි ඔයාට මතක ඇති මම කලින් වීඩියෝ එකක් කරන් ආවා ඔටෝ ඉන්වෙස්ට්මන්ට් $20ක් දාලා ඒකට තව $20ක් ඒ කියන්නේ $4ක් withdraw කරගන්න පුළුවන් වීඩියෝ එකක් කරන් ආවා. ඒකේ තාම withdraw එක ආවේ නැහැ. ඒකේ එන්නේ දැන් මම හිතන්නේ ඕක ඉවරලා දවස් 2 3ක් 4ක් විතර වෙනවා. සති දෙකක් ගියාට පස්සේ තමයි ඒකේ අපිට රිවෝඩ් එක හම්බෙන්නේ. හරිද? ඉතින් ඒක නැවතත් ඇවිල්ලා තිනවා ඔයාලට පේනවා ඇති කලින් පාර කරපු නැති කට්ටියට මේකට සහභාගී වෙන්න පුළුවන්. මෙන්න මේ තියෙන ඔටෝ ඉන්වෙස්ට්මන්ට් 10B USD කියලා තියෙන්නේ. මෙන්න මේකට මම බැනර් එක මම ක්ලික් කරලා පෙන්නන්න ඔයාලට. එතකොට ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් මේක තව දවස් 7ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ මේකෙදි මෙයාලා BUSD ලක්ෂයක ප්‍රමාණයක් බෙදා හරිනවා කියලා දාලා තිනවා. එතකොට මේක new users ලාට විතරයි auto investment new users ලාට විතරයි කලින් කරපු කට්ටියට auto investment මේකට සහභාගී වෙන්න බෑ. එතකොට first 10000ට තමයි මේක දෙනවා කියලා දාලා තියෙන්නේ. එතකොට මේකෙදි එක BUSD එකක් දැම්මොත් ඒකට හම්බෙනවා තව USD එකක්. 5ක් දැම්මොත් තව 5ක් හම්බෙනවා. 10ක් දැම්මොත් තව 10ක් හම්බෙනවා. ඒ කියන්නේ 10ක් දැම්මොත් එම තව 10ක් එක ඔයාලට 20ක් හම්බෙනවා. හරිද? එතකොට මේකෙදිත් කියලා දෙනවා කලින් විදියටම අනිවාර්යයෙන් මේ verify account එකක් තියෙන්න ඕනේ ඒක කරන්න. ඒ වගේම මෙතනදී මෙයාලා දාලා දිනවා rewards will be distributed within 2 weeks after the activity ends. You will be able to log in redeem your voucher via account. Rewards sent එකෙන් ඔයාලට ගන්න පුළුවන් කියලා දාලා තිනවා. ඒ කියන්නේ මේ කියලා තියෙන්නේ මේ activity එක ඉවර වුණාට පස්සේ දැන් මේක දවස් 7කින් ඉවර වෙනවා කියලා තියෙන්නේ. ඉතින් කලින් එකත් ඒ විදිහට දැන් දවස් 3-4 කලින් ඉවර වුණානේ. එතකොට සති දෙකකට පස්සේ ඒක ඉවරලා සති දෙකකට පස්සේ අපිට අපි ඉන්වෙස්ට් කරපු ගානට අනුව මේකෙදී රිවෝඩ් එක ලබා දෙනවා කියලා මෙයාලා දාලා තියෙනවා. ඉතින් කලින් එකේදී සමහර කට්ටිය ගොඩාක් ප්‍රශ්න මගෙන් ඇහුවා මේ ඒකේ රිවෝඩ් හම්බෙන්නේ නැද්ද කියලා. ඒකට හේතුව තමයි දැන් ඒක ඉවරුණ දවස් ඉඳන් සති දෙකකට පස්සේ තමයි අපි රිවෝඩ් සෙන්ට් එකට මෙයාලා ඒ BUSD ප්‍රමාණය ලබා දෙනවා කියලා තියෙන්නේ. එතකොට දැන් කලින් එකේ ඩොලර් ඉන්වෙස්ට්මන්ට් එක $20 දාපු කට්ටියට අනිවාර්යයෙන්ම සති දෙකකට පස්සේ තව $20ක් ඒකට හම්බ වෙනවාම තමයි. හරිද? right. ඉතින් ඒ ටික තමයි යාළුවනේ ඔයාලට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් ඒ විදිහටම අර ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකෙත් ඒ වගේ ඒ සීන් එකම තමයි තියෙන්නේ. ඇක්ටිවිටි එක එන්ඩ් වෙලා සති දෙකකට පස්සේ අපිට රිවෝඩ්ස් මෙයාලා ලබා දෙනවා කියලා තියෙනවා. ඉතින් Binance එකේ ගොඩක් Binance එක කිව්වොත් I think 100% ෂුවර් යාළුවනේ. ඒකින්ද ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ওই ටික තමයි මට ඔයාලට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් අනිවාර්යයෙන්ම මම පල්ලෙය group එකේ link එක දාලා තියෙනවා. link එකෙන් ගිහලා group එකට join වෙලා ඉන්න. හෙට මම ප්‍රශ්න වලට උත්තර ටික ආපු හැටිම ඔයාලට උත්තර ටික දානවා. ඊට පස්සේ මේවට හරියට උත්තර දීලා ඒ rewards ලබාගත්ත කට්ටිය අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. එතකොට අනිත් කට්ටියටත් ඒක බලා ගන්න පුළුවන් නිසා. right. ඉතින් ඒ ටික තමයි යාළුවනේ මේ වීඩියෝෙන් කියන්න අවශ්‍යනේ. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති ඇති කියලා. වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, share කරන්න.
ඒ වගේම දිගටම මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන්ම මාව subscribe කරලා තියාගන්න. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒකට මම උත්තර දෙනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.